හායි කොහොමද ඔයාලට හැමෝම ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක share කරගන්න යන්නේ ජර්මනියට නර්ස් කෙනෙක් විදිහට එනවා නම් ඔයාලට ඕන වෙන qualification requirements මොනවද? ඒ වගේම මෙහි nursing registration ගන්නේ කොහොමද කියලා. මම අමතක වෙයි කියලා ඒ ටික පොඩ්ඩක් note down කරගත්තා. මුලින්ම ඔයාලට ඕන වෙන්නේ ඔයාලගේ basic ඒ කියන්නේ nursing eligibility complete කරලා තියෙන්න ඕන. ඒ කියන්නේ 4 years nursing degree එක හරි 3 years nursing diploma එක හරි ඔයාලා complete කරලා තියෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට valid nursing license එක තියෙන්න ඕන ලංකාවේ. ඒ කියන්නේ ශ්‍රී ලංකා nursing council එකේ registered nurse කෙනෙක් වෙන්න ඕන. මට තව කියන්න අමතකුණා මෙහෙට ප්‍රයිවට් සෙක්ටර් එකේ නර්සස්ලටත් එන්න පුළුවන්. හැබැයි එයාලත් අර විදිහටම එයාලගේ ඔය ප්‍රයිවට් සෙක්ටර් එකේ තියෙන NTS වල 3 years diploma එක complete කරලා තව එයාලගෙත් මම අහලා තියෙනවා ප්‍රයිවට් සෙක්ටර් එකේ registration එකක් තියෙනවා කියලා එයාලගෙත් council එකක් තියෙනවා එහෙම. ඒකේ එයාලටත් valid license එකක් තියෙන්න ඕන. ඊට පස්සේ clinical experience නම් මෙහෙට තිබුණත් නැතත් ප්‍රශ්නයක් නැහැ. තියෙන ඒ කියන්නේ fresh graduate අයටත් pass out වෙච්ච අයටත් එන්න පුළුවන්. හැබැයි සමහර states වල benefit එකක් තියෙනවා. ඔයාට experience තියෙන එක. හැබැයි සමහර ඒවල experience එක එයාලා ගණන් ගන්නේ නැහැ. දැන් මම මෙහි ඉන්න state එක Baden-Württemberg. එහෙ experience තිබුණා කියලා ඒක calculate කරන්න නැහැ යාලා. හැමෝම zero experience වගේ තමයි යාලා ගන්නෙ. එතකොට experience නැතුව හොත් තිබුණත් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට most important step එක තමයි ඔයාලා කරන්න ඕන German language එක. minimum B1 තමයි ඉස්සර තිබුණේ. ඒ කියන්නේ මම එන කාලේ B1 level එකෙන් එන්න පුළුවන් මෙහෙට. ඇවිල්ලා B2 complete කරන්න පුළුවන්. හැබැයි දැන් B2 සමහර employeesලා B2 බලාපොරොත්තු වෙනවා. මොකද B1 වලින් ඔයා આવොත් B2 complete කරනකම් එයා ඔයාට pay කරන්න ඕන salary එක. දැන් ඒ හින්දා සමහර අය B2 ඉල්ලනවා. ඒ තමත් B1 වලින් ගන්න අයත් ඉන්නවා. ඒක ඔයාලා select කරගන්න employer මත depend වෙනවා. ඊට පස්සේ ඔයා document prepare කරගන්න ඕන. අර කිව්වා වගේ passport එක තියෙන්න ඕන. කොහොමත් ඔයා IELTS exam කරද්දිත් වගේ German exam කරනවා. ඔයාට passport එක තියෙන්න ඕන. එතකොට passport එක තියෙන්න ඕන. nursing අපේ degree එක හරි diploma එක හරි certificate එක තියෙන්න ඕන. transcript එක තියෙන්න ඕන. ඊට පස්සේ syllabus එකේ detail curriculum එක curriculum එක මම අර course content එකක් වගේ ඔයා මොනවද කියලා subjects මොනවද එක years වලදී ඔයාලට තිබ්බ subjects මොනවද ඒ වලට credits කොච්චර තිබුණද ඒ වගේ course content එකක් ඔයාලට තියෙන්න ඕන. ඊට පස්සේ ඔයා clinical hours වලත් ඒ විදිහටම තියෙන්න ඕන. මොනේ දැන් example එකක් විදිහට ඔයා junior ops වල මෙච්චර කල් හිටියා, second year එකේ මෙච්චර කාලයක් හිටියා, මෙච්චර hours ගානක් complete කරලා තියෙනවා. එහෙම ඔයා medical wards වල මෙච්චරයි, surgical wards වල මෙච්චරයි එහෙම කියලා ඔයා complete කරපු clinical hours වල document එකක් ඕන වෙනවා. ඊට පස්සේ ඔයාට works experience තියෙනම් ඒ වල documents ඕන. ඊට පස්සේ ඔයාගේ nursing license එකේ අපිට අර certificate එකක් හම්බ වෙනවනේ council එකෙන් අපි nursing registration එක ගත්තට පස්සේ ඒකත් ඕන වෙනවා. ඊට පස්සේ ඔයාගේ CV එක තියෙන්න ඕන. ඒක අර Europass format එකකින් තියෙන්න ඕන. ඊට පස්සේ ඔයා B2 හරි B1 හරි language exams කරපු ඒ certificate තියෙන්න ඕන. මෙහෙට police clearance එකක් කුයි medical fitness ඕන වෙනවා. හැබැයි ඒවා මුලදී ඕන වෙන්නේ නැහැ. ඔයා මෙහෙට ආවට පස්සේ තමයි ඒව ඕන වෙන්නේ. ඒ කියන්නේ police report එක නම් මාස 6ක් ඇතුළත ගත් එකක් වෙන්න ඕන හින්දා මේ කලින් අරන් ආවට තේරුමක් නැහැ. ඒක මෙහි ඇවිල්ලා ඔයා ඒ ටික complete කරගත්තට පස්සේ තමයි ඒක ඕන වෙන්නේ. ඊට පස්සේ ඊළඟට තමයි ඒ ඔයා language pass වෙලා ඒ ටික තියෙනකොට ඔයාට මෙහි recognition එකට apply කරන්න පුළුවන්. ඒකට කියන්නේ අනකෙනුම් කියලා. එහෙම වෙන්නේ මොකද nursing කියන්නේ මේ regulated profession එකක් ජර්මනියේ. ඒ කියන්නේ ඔයා අනිවාර්යෙන්ම recognition එකක් මෙහි කරන්න ඕනේ. ඒක කරන්නේ නැතුව ඔයාට job එකක් ගන්න බෑ.
ඒක ඒකට ඔයා මෙහි මේ ෆෙඩරල් ස්ටේට් එකේ ඔයා වර්ක් කරන්න යන ඒ ඔතොරිටි එකට ඇප්ලයි කරන්න ඕනේ ඒකට. ඒක සාමාන්‍යයෙන් 3 to 6 month කියලා තමයි කියන්නේ. ඒ වගේ කාලයක් යනවා ඒ recognition එකගේ document එක ඔයාට එන්න. ඒක සමහරට කලින් එන්නත් පුළුවන් පොඩක් පරක්කු වෙන්නත් පුළුවන්. ඒක ඉතින් depend වෙනවා ඔයාගේ කරන කෙනා මත සහ ෆෙඩරල් ස්ටේට් එක මත. ඒකේ ඔයාට රිසල්ට්ස් දෙකක් පොසිබල් රිසල්ට්ස් දෙකක් තියෙනවා. එකක් ෆුල් රිකොග්නිෂන් එක. ඒ කියන්නේ ඔයාට මෙහි ආව ගමන් ඉමීඩියට් රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඔයාට B2 තියෙනකොට මෙහි ඔයාට වකුණ්ඩ එක නැත්තම් ඒ අපිට ලංකාවෙන් හම්බෙන වගේ නර්සින් ලයිසන්ස් සර්ටිෆිකේට් එක ගත්ත ගමන් ඔයා රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ ගොඩක් අයට හම්බෙන රිසල්ට් එක තමයි partial recognition. එතකොට ඔයාට partial recognition එකක් හම්බුනට පස්සේ ඔයාට ඇඩැප්ටේෂන් ට්‍රේනින් එකක් කරලා ඒක මාස 3ක් මාස 12ක් අතර ඇඩැප්ටේෂන් ට්‍රේනින් එකක් කරලා නර්ස් රෙජිස්ටර්ඩ් නර්ස් වෙන්න පුළුවන්. නැත්තම් knowledge exam එකක් නැත්තම් continuous proof කියලා කියනවා. ඒක කරලා රෙජිස්ටර්ඩ් නර්ස් වෙන්න පුළුවන්. මේකෙන් මම කරේ continuous proof කියන නැත්තම් knowledge test එක. මම ඔයාලට පස්සේ ඒක ගැන වීඩියෝ එකක් ගේන්නම් ඒක කොහොමද කරන්නේ කියලා. ඊට පස්සේ ඔයාගේ recognition එක කම්ප්ලීට් වෙන්න අතරතුරත් ඔයාට ජොබ් ඔෆර් එකක් හොයාගන්න පුළුවන්. සමහර මෙහි ගොඩක් ඔය ඒජන්සි හරහා යනකොට ගොඩක් වෙලාවට ඔයාට එම්ප්ලොයර් සිලෙක්ට් කරලා තමයි ඔයා රෙකොග්නිෂන් එකට දාන්නේ. මගෙත් එහෙම තමයි උනේ. මොකද මෙහි ඒ රෙකොග්නිෂන් එක තනියෙන් අපිට කරගන්න බෑ ලංකාවේ ඉඳලා. ඒ කියන්නේ අනිවාර්යෙන් කවුරු හරි සපෝට් කරන්න ඕන. මොකද ඒක ජර්මන් වලින් විතරයි වෙන්නේ. ඉතින් ඒක සමහර ලාවට ඒ ඔතොරිටි එකෙන් තව තැනකට යනවා වගේ වීසා එකේ ඔන්න ડોකියුමන්ට්ස් හදන්න. ඒ හින්දා අපිට ලංකාවේ නම් ඒක කන්ට්‍රෝල් කරන්න බෑ. ඒ හින්දා මෙහි කවුරු හරි වාට ඒකට සපෝට් කරන්න ඕන. එතකොට ඔයා ජොබ් ඔෆර් එකක් ගන්න ඕන. සාමාන්‍යයෙන් ජර්මන් ලැන්ග්වේජ් තියෙනකොට ජොබ් ඔෆර් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඒ එම්ප්ලොයර් හරි ඔයාගේ ඒජන්ට් හරි ඔයාගේ අදාළ ලංකාවෙන් මුලින් කියපු ක්වොලිෆිකේෂන් සර්ටිෆිකේට්ස් ඔයාගේ ඒවා ට්‍රාන්ස්ලේට් කරන්න ඕන ජර්මන් ලැන්ග්වේජ් එකට ඉංග්‍රීසි වලින් තියෙන ඒවා සහ අපේ බර්ත් සර්ටිෆිකේට් වගේ සිංහලෙන් තියෙන ඒවාත් ජර්මන් වලට ට්‍රාන්ස්ලේට් කරන්න ඕන. ඒ ට්‍රාන්ස්ලේට් කරලා ඔය එඩියුකේෂනල් ඒවා ජර්මන් එම්බසි එකෙනුත් ඔතොරයිස් කරන්න ඕන. එහෙම කරලා මෙහෙට එවන්න ඕන. ඒවට පස්සේ ඔයාගේ එම්ප්ලොයර් හරි ඒජන්ට් හරි ඔයාගේ රෙකොග්නිෂන් එක ස්ටාර්ට් කරනවා. ඊට පස්සේ ඔයාට පාර්ෂල් රෙකොග්නිෂන් එක හරි ෆුල් රෙකොග්නිෂන් එක හරි හම්බෙනවා කියලා ඩොකියුමන්ට් එකක් හම්බ වුණාට පස්සේ ඔයාලට මෙහි වීසා එකට ඇප්ලයි කරන්න පුළුවන්. මෙහෙට එන්න ජර්මනියට එන්න වීසා එකට. ඒක ඔයාට වර්ක් වීසා එකක් හම්බෙන්නත් පුළුවන්. ඔයාට ෆුල් රෙකොග්නිෂන් තියෙනවා නම් ඒ වගේම රෙකොග්නිෂන් වීසා කියලා එකකුත් තියෙනවා. මොකද ඒ රෙකොග්නිෂන් පාර්ෂල් රෙකොග්නිෂන් හම්බෙන අයට රෙකොග්නිෂන් වීසා එකක් හම්බෙනවා. ඒකේ වර්ක් කරන්නත් පුළුවන්, ස්ටඩි කරන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔයා ෆුල් කියන්නේ ඔයාගේ රෙජිස්ට්‍රේෂන් එක කම්ප්ලීට් කරාට පස්සේ ඔයාට වර්ක් වීසා එක ඇප්ලයි කරලා ඒක මෙහි ඉන්නකොට වර්ක් වීසා එක ඇප්ලයි කරලා ඒක ගන්න පුළුවන්. එතකොට වීසා එකට ඕන ඒවා අර විදිහටම තියෙන ඒ වීසා ඇප්ලිකේෂන් ෆිල් කරලා ඔයාගේ ජොබ් කොන්ට්‍රැක්ට් එක තියෙන්න ඕන. ඔයාගේ රෙකොග්නිෂන් එකට හම්බෙන ඩොකියුමන්ට් එක තියෙන්න ඕන. තව ඔයාලට ඉන්ෂුරන්ස්, ඇකොමඩේෂන් ඒ වගේ ඩොකියුමන්ට්ස් කිහිපයකුත් අවශ්‍ය වෙනවා. ඒවා ඔයාලගේ එම්ප්ලොයර් හරි ඒජන්ට් හරි ඒවා ඔයාට එවනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙහි ජර්මනියට ඔයාට වීසා ඇවිල්ලා මෙහිට ආවට පස්සේ ගොඩක් වෙලාවට දැන් ඔයා පාර්ෂල් රෙකොග්නිෂන් අරන් ආවොත් ඔයා නර්සින් ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට තමයි මුලින් වැඩ කරන්නේ. හැබැයි අර සාමාන්‍ය ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට නෙමේ. නර්සින් ඇසිස්ටන්ට් ඉන් අන කෙනුම් කියන්නේ රෙකොග්නිෂන් ප්‍රොසෙස් කියන පොසිෂන් එක තමයි ඔයාට හම්බෙන්නේ. එතකොට ඔයාට ගොඩක් වෙලාවට මුල් කාලේ රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් යටතේ ඒ තියෙන ඔයා කරන්න ඕන ටාස්ක් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. මොකද සමහර ඒවා ලංකාවට වඩා වෙනස් මෙහි. ඉතින් ඒ ටික ඉගෙන ගත්තට පස්සේ ඔයා ඒ ඇඩැප්ටේෂන් කෝස් එක හරි knowledge test එක හරි කරනකම් ඒ විදිහට වැඩ කරලා එක්සෑම් පාස් වුණාට පස්සේ රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට
මෙහෙට ආවට පස්සේ සාමාන්‍යයෙන් ඔයාගේ ලිවිං කොස්ට් එක ලයිෆ් ස්ටයිල් එක ඊට පස්සේ මෙහෙ මොනවද ඔයාලට තියෙන චැලෙන්ජස් ඒ වගේවත් මම චුට්ටක් ඔයාලට කියන්න බැලුවේ ලයිෆ් ස්ටයිල් එක කියන්නේ ඉතින් මට නම් මෙහෙ කෑම තමයි ඇත්තටම මට මුලින්ම චැලෙන්ජ් එකක් වුණේ මීට ආවට පස්සේ මොකද අපිට මැච් වෙන ඒෂියන් ෆුඩ්ස් නැත්තේ නැහැ තියෙනවා බට් ගොඩක් ජර්මන් සුපර් මාකට් වල ඉතින් ජර්මන් අයට මස් වර්ග එහෙම කන කෙනෙක් නම් ඔයාට ඇත්තටම ලොකු ප්‍රශ්නයක් නැහැ මෙහි මස් වර්ග එළවලු වර්ගත් ගොඩක් තියෙනවා ඉතින් ඔය කැරට් මොනවද ඔය සීත පළාත් වල වැවෙන විදිහට තියෙන කැරට් බීට්රූට් නෝකෝල් ඒ වගේ ඒවා ඕන තරම් තියෙනවා. හැබැයි අපේ ලංකාවේ එළවලු ඒව හොයාගන්න නම් ඉතින් ජර්මන් සුපර් මාකට් වලින් බෑ. ඒවට ඒෂියන් සුපර් මාකට් වලට තව ලංකාවේ ඔය සහ ඉන්දියන් shops වගේ ඒවා තියෙනවා. ඒ වලින් ගන්න පුළුවන්. ඉතින් ලයිෆ් ස්ටයිල් එකේ ෆුඩ්ස් වලට ඉතින් ලිවිං කොස්ට් එකේ සාමාන්‍යයෙන් මාසෙට යුරෝ 100ක් විතර යනවා. ඔයා සාමාන්‍යයෙන් සතියකට එකපාර ඔක්කොම උයාගෙන හැම කනවා නම් පොඩක් කොස්ට් එක අඩු කරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාගේ choices මත depend වෙනවා. මොකද අපි ඒෂියන් ෆුඩ්ස් ගන්න ගියොත් ටිකක් ජර්මන් සුපර් මාකට් වල නැති හින්දා ඒවා අනිත් සුපර් මාකට් වල ටිකක් එක්ස්පෙන්සිව්. හාල් එහෙමත් ඒ වගේ තමයි ජර්මන් ඒවල තියෙන්නේ බාස්මති හාල් එකයි. තව ජැස්මින් රයිස් ඒ වගේ ටිකක් තමයි තියෙන්නේ. ඒෂියන් ඒවල නම් ශ්‍රී ලංකන් ඔය ලංකාවෙන් එන හාල් එක නම් කැකුළු හාල්, සුදු කැකුළු හාල් ඒ මේ ඔක්කොම තියෙනවා. ඉතින් ඒව ටිකක් හැබැයි ගණන්. හැබැයි මෙහි හොඳ work life balance එකක් තියෙනවා ජර්මනියේ. මොකද දැන් ලංකාවේ මම අපි වැඩ කරන දවස්වල ලංකාවේ 24 hours දවසක් කර දවසක් වගේ එක දිගටම සමහර වෙලාවට 24 hours කරනවා. හැබැයි මෙහි ඔයාලට තියෙන්නේ පැය 8 shift එකක් විතරයි. සමහරලාට පැය 10 වෙන්නත් පුළුවන් ඔයා වැඩ කරන තැන අනුව. හැබැයි ඊට වඩා නැහැ. එක shift එකයි තියෙන්නේ. full day කියලාත් නෑ මෙහි. morning නම් morning, evening නම් evening, night නම් night. සමහර ඒවල ඔයාට නයිට් නොකර ඉන්නත් පුළුවන්. මම මුලින් වැඩ කරපු තැන මම නයිට් කරේම නැහැ ඇත්තටම. ඊවිනිනුයි මෝර්නින් ෂිෆ්ට් විතරයි කරේ. ඉතින් ඒක ඔයාගේ වැඩ කරන තැන මත ඩිපෙන්ඩ් වෙනවා. ඊට පස්සේ ඉතින් මෙහි කමියුනිටි එකයි රිලිජන්ස් කියන්නේ ඉතින් ගොඩක් මෙහි කැතලික් කට්ටිය තමයි ඉන්නේ චර්ච් ඒවා තමයි ගොඩක් තියෙන්නේ පන්සල් එහෙම ඉතින් අඩුයි බර්ලින් වල නම් ලොකු පන්සලක් තියෙනවා මේ බුද්ධ කියන්නේ මේ ලංකාවේ හාමුදුරුවෝ වැඩ ඉන්න තව තැන්වල තියෙනවද කියලා මම ඇත්තටම හරියට දන්නෙත් නැහැ බර්ලින් පන්සල ගැන තමයි ගොඩක් අහලා තියෙන්නේ ඉතින් ඒවා ඉතින් ලොකු ඉෂුව නෙමෙයි ඉතින් අපිට මෙහි ඇත්තටම ඕන කෙනෙක්ට තමන් කැමති ආගමක් අදහලා ඒව ඉන්න පුළුවන් එහෙම ප්‍රශ්න නැහැ ඉතින් ඊට පස්සේ living cost per person ගත්තොත් මෙහි සාමාන්‍යයෙන් රෙන්ට් එක ඔයා දැන් මුලින් ආවට පස්සේ තනියෙන් නම් ඉන්නේ shared apartment එකක් වගේ නම් යුරෝ 350ක් වගේ වෙනවා මුලදී ගොඩක් වෙලාවට ඔයාගේ employer ඔයාට accommodation දෙනවා ඔයා family වගේ ඉන්න ඕන නම් තමයි ඔයා හොයා ගන්න ඕන මේ ඔයාට ලොකු කාමර දෙක තුනේ ගයක් වගේ වන්න සාමාන්‍යයෙන් ඔයාට single apartment එකක් හරි නැත්නම් shared apartment එකක් හරි ගොඩක් වෙලාවට offer කරනවා employer ඒකට යුරෝ 350ක් 250ක් ඒ වගේ ගාණක් ගන්නවා ඔයාගේ salary එකකින් එතකොට ටවුන් වල වගේ නම් ටිකක් ගාණක් apartment ටිකක් ටවුන් එකෙන් මෙහාට වෙන්න ගාණ අඩුයි. ඊට පස්සේ ෆුඩ් වලට යුරෝ 150ක් විතර යනවා 100ක් 150ත් අතර ඒක ඔයාගේ අර මම මුලින් කිව්වා වගේ ඔයා කන බොන විදිහ අනුව එයාගේ ඒ ගාණ වෙනස් වෙනවා. ඊට පස්සේ health insurance එකක් මෙහි අනිවාර්යෙන් හැමෝටම තියෙන්න ඕන. ඒක කියන්නේ government health insurance එකක් අනිවාර්යෙන් හැමෝටම තියෙන්න ඕන. ඒකට යුරෝ 200ක් විතර ඔයාගෙන් salary එකෙන් කැපෙනවා. සහ ඔයාගේ employerත් 200ක් විතර එයත් දානවා. ඒ කියන්නේ ඔයාගෙන් භාගයයි employer ගෙන් භාගයයි ඇවිල්ලා තමයි ඉන්නේ. ඒක ගොඩාක් හැම benefit එකක්ම වගේ ඔයාට තියෙන. ඔයාට sick leave වලටත් pay කරන, ඔයාට surgeries ද, ඔයාගේ බෙහෙත් වලටද, doctor appointments වලටද හැම එකටම ඒකෙන් pay කරනවා. blood investigation හරි මොනවා හරි කරනවා නම් ඒවට හැම එකටම එකකින් ඔයාලට පේ කරනවා. ඒ හින්දා ඉතින් ඒක ගත්ත කියලා ඔයාලට පාඩුවක් වෙන්නේ නැහැ. මෙහි අනිවාර්යෙන් ඒක තියෙන්න ඕන. ඊට පස්සේ ඉතින් එක්ස්ට්‍රාත් ඉතින් ඔයා කඩෙන් එලියෙන් කෑම කනවා නම් තව ජිම් මේවට යනවා නම් එතකොට වට එක්ස්ට්‍රාත් තව යුරෝ 100ක් විතර යනවා. ඉතින් ඒක කෙනාගෙන් කෙනාට ඩිපෙන්ඩ් වෙනවා. ඉතින් මෙහෙම එක්සැක්ට් මේ ගානමයි යන්නේ කියලා කියන්න බෑ. මම ඔයාලට රෆ්ලි අර අයිඩියා එකක් ගන්න ඕන හින්දා තමයි කීයක්ද කියලා කිව්වේ.
ඊට පස්සේ නර්ස් කෙනෙක්ගේ මේ සැලරි එක ගත්තොත් නර්සින් රෙජිස්ට්‍රේෂන් එක ගන්න කලින් සාමාන්‍යයෙන් ඒකත් ඔයා වැඩ කරන තැන මත ඩිපෙන්ඩ් වෙනවා. මට දැන් අපි මෙහි ඉන්න සමහර අයට කතා කරලා පස්සේ මගේ සැලරි එක නෙමේ එයාට හම්බෙලා තියෙන්නේ. එතකොට එයාට මට අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. ඒ හින්දා ඉතින් ඒක රෆ්ලි කිව්වොත් දැන් මං හිතන්නේ නර්සින් ඇසිස්ටන්ට් කෙනෙක්ට යුරෝ 3000කට වඩා සැලරි එකක් හම්බෙනවා ෆුල් ටයිම් වැඩ කරනවා නම්. ඊට පස්සේ ඔයාගේ ටැක්සස් තව හෙල්ත් ඉන්ෂුරන්ස් පෙන්ෂන් එකට කැපෙනවා මෙහි. තව අන්එම්ප්ලොයි බෙනිෆිට් වලට කැපෙනවා. එහෙම කැපිලා ඉතින් ඔයාගේ අතට එන ගාන ඔයාගේ ටැක්ස් ක්ලාස් එක මත ඩිපෙන්ඩ් වෙනවා. ඔයා රෙජිස්ට්‍රේෂන් ගත්තට පස්සේ ඔයාට යුරෝ 4000කට වඩා වැඩි සැලරි එකක් ගන්න පුළුවන්. ඒකත් සමහර ඒවල වගේ එක්ස්පීරියන්ස් එහෙම තියෙනවා තව සැලරි එක වැඩි වෙනවා. ඔහොම තව අපේ සැලරි එකට මෙහි බේසික් එකට අමතරව අපි සැටර්ඩේ සන්ඩේ වලට සන්ඩේ වැඩ කරනකොට එක්ස්ට්‍රා පේ කරනවා. ඊට පස්සේ ඔයා පබ්ලික් හොලිඩේස් වල වැඩ කරනකොට එක්ස්ට්‍රා පේ කරනවා. රෑ 8න් පස්සේ වැඩ කරන ඒවට සහ නයිට් ෂිෆ්ට්ස් වලට එක්ස්ට්‍රා පේ කරනවා. තව එක ඔය අපි ලංකාවේ හම්බෙන වගේ කියන්නේ එලවන්සස් කීපයක්ම තියෙනවා මෙහි. මේ ඒවත් එම්ප්ලොයි මත ඩිපෙන්ඩ් වෙන්න පුළුවන් ඒවල ගාන. එහෙම හම්බෙලා තියෙන මේ සැලරි එක නර්සස්ලට ඉතින් හොඳ සැලරි එකක් හම්බෙනවා. ඊට පස්සේ ඔයාලට නිකන් දැනගන්න ඕන නම් මෙහි සාමාන්‍යයෙන් නර්ස් කෙනෙක්ට රෙජිස්ට්‍රේෂන් එක අරගෙන 2 years වලින් PR එකට ඇප්ලයි කරන්න පුළුවන්. මම දන්න තරම් දැන් මං ඉන්න ෆොරින් මං අයිති වෙන ෆොරින් ඔෆිස් එකෙන් තමයි මට මේ ඉන්ෆර්මේෂන්ස් එහෙම දීලා තියෙන්නේ 2 years වලින් PR එකට ඇප්ලයි කරන්න පුළුවන් කියලා. මම දන්නේ නැහැ වෙන ස්ටේට්ස් වල ඒක වෙනස්ද කියලා. ඊට පස්සේ අවුරුදු 5ක් ඔයා මෙහි ඉඳලා තියෙනකොට ඔයාට මෙහි සිටිසන් වලට දැන් තියෙන රූල් එක අනුව අවුරුදු 5කින් සිටිසන් වලට ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ තව ඔයාලට වැදගත් දෙයක් කියලා හිතෙනවා. ඒ කියන්නේ ඒජන්සි එකක් කරහද ඇප්ලයි කරන්න ඕන, ඩිරෙක්ට් ඇප්ලයි කරන්න ඕන පුළුවන්ද කියන එක. අර මම මුලින් කිව්වා වගේ ඩිරෙක්ට් ඇප්ලයි කරන්න බෑ ඇත්තට මෙහෙට. මොකද අර ඒ ඩොකියුමන්ට් ප්‍රොසෙස් එක ටිකක් අමාරුයි. තනියෙන් ලංකාවේ ඉඳන් හැන්ඩල් කරන්න. ඒ හින්දා අනිවාර්යෙන් ඔයාට ඒජන්සියක් හරි ඔයාගේ එම්ප්ලොයර් හරි කවුරු හරි සපෝට් කරන්න ඕන. ඊට පස්සේ මෙහි වර්ක් එන්වයරන්මන්ට් එක බෙනිෆිට් සහ චැලෙන්ජස් මොනවද මෙහි තියෙන කියලා කිව්වොත් වර්ක් එන්වයරන්මන්ට් එක නම් ඇත්තටම හරිම ෆ්‍රෙන්ඩ්ලි. ස්ට්‍රෙස් එකක් ඇත්තම නැති තරම්. මේ මම කියන්නේ මේ මගේ එක්ස්පීරියන්ස් එකෙන් තව කෙනෙක්ට මෙහි බෑඩ් එක්ස්පීරියන්ස් තියෙන්න පුළුවන්. ඒක ඕන තැනක පොසිබල් දෙයක් නේ ලංකාවේ වුණත් එහෙමයිනේ. හැබැයි මට දැනට හම්බෙයි මගේ දැන් මම අවුරුදු 3කට වැඩි මෙහෙට ඇවිල්ලා මගේ තියෙන එක්ස්පීරියන්ස් අනුව නම් හැමෝම හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඔයා අපි අනිත් අයට ට්‍රීට් කරන්නේ කොහොමද? ඒක අපිට හම්බෙනවා වගේ ඔයා අනිත් අයත් එක්ක ෆ්‍රෙන්ඩ්ලිව ඉන්නවා නම් ඔයාටත් එයාලා ඒ විදිහටම සලකනවා. ඒ වගේම පේෂන්ට්ලත් එහෙම තමයි. වර්ක් එන්වයරන්මන්ට් එක මට නම් එහෙමයි. ඩොක්ටර්ස්ලා වුණත් දැන් මම දැන් වැඩ කරන තැන හැමෝම හරිම ෆ්‍රෙන්ඩ්ලි. එහෙම අර හයිරාකි එකක් නැහැ. මම ඩොක්ටර් මම මොකද්ද ඉන්චාර්ජ් නර්ස් ඔයා ජූනියර් නර්ස් ඔයා මෙහෙම ඉන්න ඕන එහෙම කියලා එකක් නැහැ. තව හොඳම දේ තමයි මෙහෙ දැන් ලංකාවේ නම් අපිට ජූනියර් නර්ස් වුණා ගමන්ම අපිට දෙන්නේ ඔබ්සර්වේෂන් වැඩිම වෝඩ් එකේ ඉන්න වාතම පේෂන්ට් දෙන්නේ ජූනියර් නර්සස්ලට. හැබැයි මෙහෙ එහෙම බෑ. මෙහෙ ඔයා ඉන්න සීනියර් නර්ස් තමයි ගන්නෙ ඉන්න බෑඩ්ම පේෂන්ට්. ඒක තමයි මෙහි තියෙන දැන් ලංකාවේ නම් අපේ ඉන්චාර්ජ්ලා සමහර වෙලාවට ගන්නෙ නැහැනේ ඉන්න බෑඩ්ම පේෂන්ට් සහ ඔය ඔබ්සර්වේෂන් ගොඩක් තියෙන පේෂන්ට්ලා. හැබැයි මෙහි ඒකේ අනිත් පැත්ත. ඊට පස්සේ බෙනිෆිට්ස් තමයි ඉතින් ඔයාලට මෙහි හම්බෙන්නේ good salary එකක් හම්බ වෙනවා, job security එකක් තියෙනවා ඔයාලට මෙහි හොඳ. ඊට පස්සේ career growth එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට ගොඩක් trainings තියෙනවා වැඩ කරන අතරතුර. ඊට පස්සේ වලින් ඔයාලට ඉහළට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙහි අවුරුදු 2කින් 3න් ඔයාගේ අර grade අපේ ලංකාවේ grade 1 nurse 3 එහෙම තියෙනවා වගේ මෙහි තියෙනවා එක steps levels. ඒවල ඔයා levels up වෙන්න ඔයාගේ salary එකත් ඒත් එක්කම වැඩි වෙනවා. ඊට පස්සේ ඔයාලට social benefits තියෙනවා මෙහි ගොඩක්. තව public transport මෙහි කියන්නේ ජර්මනියේ හොඳ public transport connection එකක් තියෙනවා. bus train හැම එකක්ම. ඊට පස්සේ ඔයාගේ employer මට කියන්න අමතක වුණා ඔයාට job ticket එකට pay කරනවා. ඔයාගේ කෙනවා ගොඩක් වෙලාවට hospital එක හරි ඔයා වැඩ කරන තැන කිට්ටුවම ඔයාට accommodation හම්බෙන්නත් පුළුවන්. ටිකක් එහයින් වගේ හම්බුනොත් ඔයාට පොඩි වෙලාවක් බස් එකේ වගේ එන්න වුණොත් ඒකට ඔයාට tickets ගන්න. ඒ කියන්නේ මාසෙට monthly ticket එකක් එම්ප්ලොයි එකෙන් හම්බ වෙනවා ගොඩක් වෙලාවට. ඊට පස්සේ මෙහෙට ආවම තියෙන challenges.
පළවෙනිම එක තමයි ජර්මන් ලැන්ග්වේජ් එක. මට තිබ්බ පළවෙනිම චැලෙන්ජ් එක ජර්මන් ලැන්ග්වේජ් එක. අපි ලංකාවේ දැන් මම ලංකාවේ B2 එක්සෑම් එකක් කරලා ආවේ. හැබැයි ලංකාවේ B2 නෙමෙයි C2 පාස් වෙලා මෙහෙට ආවත් ඔයාට අනිවාර්යයෙන්ම ජර්මන් ලැන්ග්වේජ් එක කියන ලොකු කියන්නේ ඒක මං කියන්නේ ආවට පස්සේ නිකන් මුලින්ම නිකන් අර අපි කියන්නේ මොකද්ද ග්‍රීක් වගේ කියලා ඒ වගේ තමයි මුලින්ම තේරෙන්නේ නැහැ ඇත්තටම. මොකද අපි ලංකාවේදී අපි ජර්මන් කතා කරන්නේ ලංකාවේ ඉන්න අයත් එක්කනේ. එතකොට එයාලා හෙමින් කතා කරන්නේ ඇක්සන්ට් එක තනිකර වෙනස්. ඊට පස්සේ මෙහෙට ආවට පස්සේ ඒ කට්ටියම ආරම ස්පීඩ් කතා කරන්නේ. සමහර අය ෂෝට් ෆෝම් කතා කරන්නේ. ඒ හින්දා මුලින්ම නිකන් පිස්සු වගේ ඇත්තටම බොරු කියන්න ඕනේ නැහනේ. මුලින්ම පිස්සු වගේ මට නම් සතියක් විතර යනකම් නිකන් ඇත්තට මොනවත්ම තේරෙන්නේ නැහැ. මට අපි දැන් සාමාන්‍ය good morning thank you අර ඒ වගේ 3-4ක් තමයි මුලින්ම මට ඇත්තටම ඔලුවට ගියේ. ජර්මන් අය ඉංග්‍රීසි පුළුවන් වුණත් ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ ගොඩක් වෙලාවට මුලින්. ඔයත් එක ජර්මන්ම තමයි කතා කරන්නේ. එතකොට හැබැයි ඒක බෙනිෆිට් එකක් වෙනවා. ඔයාට එතකොට ජර්මන් ඉගෙන ගන්න ඒක ලේසි වෙනවා ඇත්තටම. හැබැයි ටික දවසක් ඊට පස්සේ ඒකට හුරු වුණාට පස්සේ තහ ඔයා කමියුනිකේට් කරන්න try කරනකොට සහ ඔයා ජර්මන් වලින් කමියුනිකේට් කරනකොට ටික ටික ඒක හරියනවා. සාමාන්‍යයෙන් මාස 6ක් විතර යනකොට මම මෙහෙට ඇවිල්ලා මාස 6ක් විතර යනකොට මට සාමාන්‍යයෙන් කමියුනිකේට් කරගන්න පේෂන්ට් එක මගේ කතා කරන්න මගේ සාමාන්‍ය වැඩ කරගන්න පුළුවන් වුණා. ඉතින් මාස 6ක් විතර ඒ පොඩි කට්ටක් කන්න වෙනවා ලැන්ග්වේජ් එකට. ඊට පස්සේ කල්චරල් ඇඩ්ජස්ට්මන්ට් එකක් ඉතින් මෙහෙ තියෙනවා නැත්තේ නැහැ. ඉතින් කල්චරල් අපේ ලංකාවට වඩා වෙනස්. ඒක ඉතින් එහෙම ලොකු ඉෂුව එකක් නෙමෙයි ඉතින් කල්චර් එක මෙහෙ තියෙන ලංකාවේ. ඉතින් වෙස්ටර්න් කල්චර් එක. ඊට පස්සේ ඊළඟ එක තමයි වෙදර් එක. දැන් මෙහි ඉතින් වින්ටර් එක ජර්මනියේ පළාත් වලට කියන්නේ ඒ තැනින් තැනට පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඉතින් මෙහි වින්ටර් එක හાર્ඩ් වින්ටර් එකක් තියෙනවා. දැන් මං ඉන්න පැත්තේ නම් ගොඩක් වෙලාවට -16 20 අතර හાર્ඩ් වින්ටර් එකක් අපිට එනවා. ඉතින් එතකොට ඔයා වැඩට යන්න ඕන සීතලයි කියලා වට නොගිහින් ඉන්න බෑ. ඉතින් වින්ටර් එක පොඩ්ඩක් වෙදර් එකේ පොඩි ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ වගේ අපිට රස්නේ කාලයක් ලොකුවට එන්නේ නැහැ. මෙහි සමය එකත් සාමාන්‍යයෙන් එහෙම 30 පැනලා යන්නේ ගොඩක් වෙලාවට අපේ පැත්තේ නම් ටිකක් අඩුයි 7ක් 2ක් වගේ තමයි ඔය 30 ගණන් වගේ තියෙන්නේ. ඒකත් උදේ වරුව විතරයි. ඊට පස්සේ හවස් වෙනකොට ආයෙ සීතලයි. එහෙම තමයි තියෙන්නේ. ඉතින් ඒක ඉතින් ටිකක් හුරු වුණාට පස්සේ ගාණක් නැහැ. මුලදී ඉතින් පොඩ්ඩක් අමාරුයි සීතල. ඊට පස්සේ ඉතින් තව එකක් තමයි චැලෙන්ජ් එකක් තියෙන මේ ෆැමිලි රියුනියන් එක. ඒ කියන්නේ දැන් ඔයා මැරිඩ් එක්කෙනෙක් නම් සහවට පාර්ට්නර් හරි වගේ බබාලා හරි ලංකාවේ ඉන්නවනම් මෙහේ ඔයා රෙජිස්ට්‍රේෂන් ගන්නකම් ඔයාට ෆැමිලි එක ගන්න බෑ. ඔයා රෙජිස්ට්‍රේෂන් අරගෙන ඇකමඩේෂන් හරි ඔයාට ඒ ෆැමිලි එකට සූටබල් වෙන ගෙයක් හරි මොකක් හරි ඇනෙක්ස් එකක් හරි හොයාගත්තට පස්සේ ඒ ඩොකියුමන්ට් සබ්මිට් කරලා තමයි ලංකාවෙන් ෆැමිලි එක ගෙන්න ගන්න පුළුවන්. නැත්නම් ඔයා එනකොට ඔයත් එක්ක මෙහෙට වගේ ෆැමිලි එක ගන්න බෑ. එතකොට සමහර වෙලාවට අවුරුද්දක් අඩුම යන්න පුළුවන් ඔයාට රෙජිස්ට්‍රේෂන් ඒ ටික කම්ප්ලීට් කරගන්න. එතකම්ම ඔයාගේ ෆැමිලි එක ඔයාට මෙහෙට ගන්න බෑ. ඉතින් ඒකත් මම හිතනවා ඔයාලට එන චැලෙන්ජ් එකක් කියලා. මට නම් එහෙම උනේ නෑ. මගේ හස්බන්ඩ් මෙහෙට ඇවිල්ලා හිටපු හින්දා මං යන කලින්. හැබැයි ඉතින් ඒකත් ගොඩක් අයට තියෙන චැලෙන්ජ් එකක් සහ ඉතින් ස්ට්‍රෙස් එකක්. කවද්ද මම මගේ ගෙදර අය මෙහෙට ගන්න කියලා. ඉතින් ඒ ටික තමයි ඇත්තටම නර්සින් රෙජිස්ට්‍රේෂන් එක සහ මෙහෙට නර්ස් කෙනෙක් විදිහට එනවා නම් ඔයාට ඕන වෙන මං හිතනවා ඕන වෙන පොයින්ට්ස් ටික කියලා. තව ඔයාලට මොන හරි දැනගන්න තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. මම පුළුවන් වෙලාවට ඒක රිප්ලයි කරන්න. තව දෙයක් මට ඔයාලට කියන්න තියෙනවා. මම channel එකේ නමත් වෙනස් කරලා තියෙන්නේ. මට දැන් මාස 4ක චූටි බබෙක් දුවෙක් ඉන්නවා. ඉතින් මං ඉස්සරහට ඔයාලට මගේ බර්ත් වීලොග් එක සහ මෙහි ප්‍රෙග්නන්සි එකේ මොනවද තියෙන බෙනිෆිට්ස් ඔයා මොනවටද පේ කරන්න ඕන මොනවටද පේ කරන්න ඕනේ නැත්තේ ඊට පස්සේ ඔයාලට මැටර්නිටි ලීව් හම්බෙන්නේ කොහොමද ඩෙලිවරි එක කොහොමද තව බබා හමු වුණාට පස්සේ බබාට හම්බෙන බෙනිෆිට්ස් මොනවද මෙහි ඊට පස්සේ බබාගේ වැක්සිනේෂන් පීඩියට්‍රික් අපොයින්ට්මන්ට් සහ පීඩියට්‍රිෂියන් කෙනෙක් හොයාගන්නේ කොහොමද මේ වගේ තව ඩේ කෙයා ඔයාලට තියෙන ප්‍රශ්න මම දන්නවා දැන් මෙහෙට ඇවිල්ලා ඉන්න අපේ නර්සස්ලා ගොඩක් ඉන්නවා එයාලටත් ඉන්ට්‍රස්ට් එකක් ඇති ඒව දැනගන්න තව සහ ලංකාවෙන් ඉන්න අය සහ ලංකාවේ ඉන්න අයට දැනගන්න ආස ඇති ඒව මෙහෙ කොහොමද ඒව තියෙන්නේ කියලා. ඉතින් ඒ හින්දා මේ මගේ channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉදිරියේදී තව ඔයාලට මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් හැමෝටම බුසන්නයි. බයි.